Alright guys, good morning. ඉතින් අපේ ඇවිල්ලා තියෙනවා උදේම SL Trading Next Gen June 15th අපේ වීඩියෝ ඇනලයිස් එක ආරගෙන ඉතින් ඇනලයිස් එකට කලින් අපි කතා කරන්න දේවල් තියෙනවා. ඉතින් expanded flat එක right expanded flat එක ඔයගොල්ලෝ අපේ පරණ වීඩියෝස් බලලා තියෙනවා නම් අපි මෙතනදිම right මෙන්න මේ peak එකේදීම කිව්වා මේක ගොඩක් වෙලාවට expanded flat එකකට එන්න පුළුවන්. එහෙම expanded flat එකකට හෝ අපේ රනින් ෆ්ලට් එකකට එන්න පුළුවන් කියලා right රනින් ෆ්ලට් එකක් ඔයගොල්ලෝ දන්නා ඒක සීමාවට මෙන්න මේ හරිය වගේ ඉවර වෙලා ඔන්නෝම කන්ටිනියු වෙගෙන යන රනින් ෆ්ලට් එකක් right මේ හරිය වගේ මේක ගොඩක් වෙලා රනින් ෆ්ලට් එකක් වෙන්නත් පුළුවන් නැත්නම් එක්ස්පැන්ඩඩ් ෆ්ලට් එකක් වෙන්න අවස්ථාව තියෙනවා කියලා right මෙන්න මේ සීක්වන්ස් එක ෆෝමේෂන් එකේදී අපි කිව්වා නෑ මේක ගොඩක් වෙලාට එක්ස්පැන්ඩඩ් ෆ්ලට් එකකට තමයි යන්නේ කියලා කියන්නේ මේ පීක් එක පාස් කරගෙන එහෙම නැත්නම් A එක පාස් කරගෙන ඔරිජින් එක පාස් කරගෙන C එක යන අවස්ථාව කියලා right ඉතින් මෙතනදී අපි ඒක හරියට expanded flat එක කෝල් කරලා තිනා. ඉතින් ඒකට හේතුව තමයි මෙන්න මෙතන ඉඳලා right මේ simple ABC එකක් කියලා අපි හිතුවොත් මෙතන ඉඳලත් අපිට මෙතනට ගිහිල්ලා තියෙන්නේ ABC එහෙම නැත්නම් 3 wave formation එකක් මෙතන ඉඳලා මෙතනට ගිහිල්ලා තියෙනවා right. ඉතින් ඒකින්ද අනිවාර්යෙන්ම 3-way formation එකක් trend එකේ පැත්තට යනවා නම් right trend එකේ පැත්තට යනවා නම් 3-way formation එකක් ඒ යන්න පුළුවන් එකම formation එක zigzag එකක් ඉතින් ඒ වුණාට 3-way formation එකක් යනවා කියන්නේ ආපහු පල්ලහැට එනවා කියන එක right දැන් අපි බලමු මොකද්ද දැන් කතා කරන්න තියෙන දේ කියලා right ඉතින් හැමෝම මෙන්න මේ හරියදී කෝල් කරද්දී to the moon එහෙම නැත්නම් 80k වලට කට්ටිය මේවා කරද්දී අපි හැමදාම හිටියේ තව වේව් එකක් පල්ලහැට තියෙනවා කියන එකෙන් ඔයගොල්ලන්ට පේනවා මැයි 23 වෙනිදා අපි මේ මෙන්න එහෙම නැත්නම් මෙන්න මේක මේ ෆෝමේෂන් එක right මෙන්න මේක උඩට යන්න කලින් ඉඳන්ම අපි කිව්වේ උඩට යයි නැහැ නමුත් පල්ලහැට එන්න chance එක තියෙනවා right පල්ලහැට එන්න chance එක තියෙනවා ඔයගලන්ට මෙන්න මේකෙන් පේනවා මැයි 23 වෙනිදා එකෙන් උඩට යනවා නමුත් පල්ලහැට එන්නයි chance එක තියෙන්නේ කියලා. ඉතින් overall අපේ channel එකේ අපි ඉතින් channel එකේ ගොඩක් කට්ටිය තාම channel එක හේතුවකට වගේ තාම හොයාගෙන නැති ස්වරූපයක් තමයි තියෙන්නේ. කමක් නැහැ ඒත් අපි අපේ හොඳ වැඩ එක දිගට කන්ටිනියු කරන් යනවා. ඉතින් මේකෙත් අපි කියලා දෙනවා BTC 23 20 level එකට වැටෙන එක නවත්තන්න බෑ කියලා. right? ඉතින් ඔයගලන්ට අද වෙද්දී පේනවා රිසල්ට් එක 21 23 ඒ රේන්ජ් එක අපි පාස් කරගෙන ඇවිල්ලා දින 20ටත් ඇවිල්ලා 20ටත් ඇවිල්ලා තියෙනවා. right? ඉතින් දැන් ගොඩක් දෙනෙක් තේරුම් ගන්න අමාරුයි දෙන මේ කොයි හරියද ඉවර වෙන්නේ කියලා right මේ කොයි හරියද ඉවර වෙන්නේ කියලා right ඉතින් මම channel එක ඔයගොල්ලන්ට මෙන්න මේකේ පේනවා මම channel එක ඇඳලා තියෙන විදිය right මම මෙන්න මේ peak එකයි මේ peak අල්ලලා තමයි channel එක ඇඳලා තියෙන්නේ නමුත් channel එක කැඩලා තියෙනවා අපිට channel එක පොඩ්ඩක් හදාගන්න වෙනවා channel එක පොඩ්ඩක් හදාගන්න නම් අපි මෙතන wave count එක ඉවර වෙනකම් ඉන්න වෙනවා right ඉතින් දැන් channel එක හදන්න පුළුවන් එකම තැන තමයි මෙන්න මේ wick එක right මේ wick එකට හදලා මෙන්න මෙතනින් යා කරන්න right ඉතින් මේ wick අල්ලලා මෙතන එකක් යා කරන්න පුළුවන් වෙන තාක්කල් මේ channel එක වැඩ කරන channel එකක් right එක තැනකදී මෙහෙම සිනාරිය එකක් වුණොත් මට මේක අල්ලගන්න බැරුව ගියොත් කොහොම හරි මෙන්න මේ peak අල්ලගන්න බැරුව ගියොත් එතකොට මේ channel එක වැඩ කරන channel එකක් නෙමෙයි right එතකම් මේක වැඩ කරන channel එකක් right ඉතින් දැන් වෙන්න පුළුවන් දේ right දැන් වෙන්න පුළුවන් දේ ගොඩාක් වෙලාවට අපි පොඩි time frame එකකට ගිහිල්ලා බැලුවොත් right ගොඩක් වෙලාවට පොඩි time frame එකකට ගිහිල්ලා බැලුවොත් මට හිතන දැන් අපි කලින් counter trend ගැන කතා කරා right counter trend ගැන කතා කරා ඒ කියන්නේ wave තුනක formation එක අපේ trend එකේ අනිත් පැත්තට යනවා නම් right trend එකේ අනිත් පැත්තට යනවා නම් ගොඩාක් වෙලාවට reversal එක තියෙන්නේ උඩට right ඉතින් මේ තියෙන්නේ ගොඩාක් වෙලාවට wave තුනක formation එකක් right ඔන්න ඔක AB
C formation එක right. ඉතින් මම ඒක ගැන අපේ premium members ලාට දැනුවත් කරලා දෙනවා මෙතනින් කොහොම හරි උස්ස ගනී කියලා BTC ටික දුරක්. නමුත් මේක නෙමේ අපේ රිලීෆ් රැලි එක. අපි දැන් රිලීෆ් රැලි එක ගොඩාක් දවස් ඉඳන් කතා කරගෙන ඉන්න රිලීෆ් රැලි එක එන්නේ කවද්ද කියලා. මෙන්න මේ ෆෝත් එක එන්නේ කවද්ද කියලා. මේ ෆෝත් එක නෙමේ මේ යන්නේ මෙන්න මෙතන තියෙන සබ්වේව් සීක්වන්ස් එකේ ෆෝත් එකක් තමයි යන්නේ right. ඉතින් ගොඩක් වෙලාට මේක රිජෙක්ට් වෙන්න පුළුවන් ඒරියාස් තමයි මෙන්න මේ හරිය වගේ මට හිතෙනවා 382 වගේ කරයි කියලා මේක ඔන්න ඔහම right. ඊට පස්සේ ආපහු රිජෙක්ට් වෙයි right. ඊට පස්සේ අපේ longest wave එක ගොඩාක් වෙලාට ඉවරයි hopefully වෙන count variation අපිට නැතුව ගියොත් අපේ දිගම වේව් එක BMA කට්ටගේ දිගම වේව් එක ඉවර වෙනවා right. ඉතින් බලමු මේ හරියට වෙනකන්වත් කරයිද කියලා. ඉතින් එහෙම කරොත් ඉතින් alt වලට චූටි සහනයක් හම්බෙයි. මේ හරියට කරත් ඇති වෙයි ගොඩක් වෙලාට BTC මම හිතන්නේ එතනට කරොත් 10%ක් විතර 10-12ක් වගේ පම්ප් එකක් right. ඉතින් ඒ කරත් altcoin වලට ටිකක් උස්ස ගන්න ඇති වෙයි right. ඉතින් overall මම දකින විදිහට තව එක wave එකක් පල්ලෙහාට තියෙනවා. එහෙම නැත්නම් අපිට මෙන්න මේ 0.5 කියන level එක අපිට කඩාගෙන හොඳ formation එකක් ගියොත් එතකොට අපිට හිතන්න පුළුවන් නෑ මේ කියන 1 2 3 4 5 කියන එක මෙන්න මෙතනින් අපිට ඉවර වුණා truncate වෙලා right. මේ යන්නේ fourth wave එක කියලා right. ඉතින් ඒකට අපිට කරන්න වෙන්නේ මෙන්න මේක හොඳ කියන්නේ හොඳ candle එකකින් දැන් මේක 4 hour එකක් ඉතින් මේ වගේ හොඳ candle එකකින් candle body එකකින් close වෙන්න ඕනේ right. කිසිම bearish diversion එකක් form වෙන්නේ නැතුව මේ වගේ body එකකින් form වෙන්න ඕනේ. එතකොට අපිට කියන්න පුළුවන් නෑ මෙතන මේ longest wave එක ඉවරයි දැන් යන්නේ relief rally එක කියලා. ඉතින් දැනට එහෙම කියන්න අපි ගාව conclusive evidence නෑ right. ඉතින් ගොඩක් වෙලාට පේන විදිහට මෙන්න මේක මෙතන වැදිලා මෙහෙම එන ගතියක් තමයි මට නම් පේන්න තියෙන්නේ right. ඉතින් ඕක තමයි අද කියන්න තියෙන්නේ. ඔයගොල්ලෝ පරණ වීඩියෝස් අපේ බලන්න ඕනේ අනිවාර්යයෙන්ම මේක තේරුම් ගන්න. මොකද අපි මම හිතන්නේ YouTube පටන් ගත්තේ අපි මෙන්න මේ හරියේදි වෙන්න ඕනේ right. මෙන්න මේ හරියේදි වෙන්න ඕනේ මේ හරිය හෝ මේ හරිය වෙන්න ඕනේ අපි පටන් ගත්තේ. එතන ඉඳලා අපි ඔක්කොම wave count ටික ගානට අප්ඩේට් කරන් ගියා. මෙතනදී අපි අනිවාර්යයෙන්ම කිව්වා මේක 100ට යනවාට වඩා පල්ලහැට එන්න ඉඩ තියෙනවා. නමුත් අපි 100ට යනවා නම් වෙන්න ඕනි දේවල් 100ට යනවා නම් BTC සපුරන්න ඕනි දේවල් ගැන අපි කතා කරා. නමුත් ඒවා BTC සපුරු වෙන්නේ නැහැ. ඒකින්ද තමයි ආවේ right. ඉතින් මේ ABC formation එක වැදගත් දෙයක් කියන්න ඕනේ. ABC formation එකක් කියලා මේක wave count එක නැතත් මේක සැකවින් ගන්න පුළුවන් ක්‍රමයක් වෙනවා. ඒක තමයි 1-to-1 ratio එක. මම හිතන්නේ මෙතන 1-to-1 ratio එක වැදිලා තියෙන ඕන right. මෙතන 1-to-1 ratio එක වැදිලා තියෙනවා right. ඉතින් ඕගොල්ලෝ දන්න ABC formation එකක A සමානයි C කියන්නේ මෙතන ඉඳලා right. මම ඉරක් ගහලා පෙන්නනොත් මෙතන ඉඳලා මෙන්න මේ දුර මෙන්න මේ ඒකට යන දුර right. මෙන්න මේ ඒකට යන දුර B එකේ ඉඳලා C එකට යනවා right. B එකේ ඉඳලා C එකට යනවා right. ඔන්න ඔහොම right. හරියටම ඒ කියන්නේ pin point යන්නේ නැහැ. ඒ වුණාට pin point යන්න නම් අපිට මේ වෙද්දි මේ 1-to-1 ratio එක ලං වෙද්දි එහෙම නැත්නම් 1-to-1 ratio එක වදිද්දි අපිට wave පහම ඉවර වෙලා තියෙනවා right. ඉතින් wave පහම ඉවර වෙලා නැතුව තිබුණොත් එතකොට චුට්ටක් විතර අප් වෙනවා. නමුත් ඊළඟ level එකට 161 ඊළඟ level එක අපේ 1618 ඊළඟ level එකට තරම්ම යන්නේ right. මේ දෙක මැද්දේ හිටිනවා. මේ දෙක මැද්දේ හිටිනවා ABC formation එකක් zigzag formation එකක් right. ඉතින් මේකත් හේතුවක් වුණා අපිට 1-to-1 ratio එකේදී මෙතන struggle කරපු විදිහට අපිට හේතුවක් වුණා මේක
රනින් ෆ්ලැට් එකකට හෝ රනින් ෆ්ලැට් නම් මෙතන right expand ෆ්ලැට් එකකට හෝ එන්න පුළුවන් කියලා. ඒ දෙකෙන් එකක් විතර වෙන්න පුළුවන්. මොකද අපේ අනිත් ෆ්ලැට් එක රෙගියුලර් ෆ්ලැට් එක. එහෙම නැත්නම් ABC තුනම එක සීමාවේ හිටින ෆ්ලැට් එක වෙන්න බෑ. right වෙන්න බෑ. මොකද එහෙම වෙන්න බැරි වුණේ මේ දෙපැත්තේ right මේක අනිත් පැත්තට මම දාලා පෙන්නන්න right ඒක වෙන්න බැරි හේතුව තමයි ABC එක මෙන්න මේ දෙපැත්තේ සමාන ලෝස් වලින් ඉවර වෙලා නැහැ right ඒක පටන් ගත්ත තැනට B එක ගිහිල්ලා තියෙනවා නමුත් කඩාගෙන ගිහිල්ලා තියෙනවා. ඕගොල්ලන් පේනවා මෙතනින් කඩාගෙන ගිහිල්ලා දෙනවා ටිකක් දුරට. එතකොට මේකට මේ C එක ගොඩක් කට්ටිය හිතපු විදියට ගොඩක් කට්ටිය හිතේ මෙතන තමයි අපේ සපෝට් එක තියෙන්නේ right මෙතන තමයි අපේ සපෝට් එක තියෙන්නේ. මොකද මෙතන වික් ෆෝමේෂන් තියෙනවා right මේක අපි පස්සට ඇද්ද රියැක්ෂන් එකක් අපිට තියෙනවා right ඉතින් ගොඩ දෙනෙක් හිතුවේ මෙතන තමයි සපෝට් එක කියලා right ඉතින් අපි හැම වෙලෙම කිව්වේ එක්කෝ මේක මෙතන ඉවර වෙන්න ඕනේ එහෙම නැත්නම් මේක කැඩිලා ඉවර වෙන්න ඕනේ නැතුව equal loss කවදාක්වත්ම ඉවර වෙන්නේ නැහැ කියලා right ඉතින් අපි ඒ මතේම හිටියා අපි equal loss ඉවර වෙලා යන්නේ නැහැ කියලා. මොකද equal loss ඉවර වෙලා යන්නේ නැති හේතුව B එක අපිට පාස් කරගෙන ගියා. B එක පාස් කරගෙන ගියා. ඒකින්ද අනිවාර්යයෙන්ම C එක අපිට පාස් කරගෙන එන්න ඕනේ. එහෙම නැත්නම් C එක මෙතනින් ඉවර වෙන්න ඕනේ running flat එකකට නම්. right ඉතින් running flat අවස්ථාව අපි මෙතනදී අතහැරියා. මොකද මේ formation එක දැකපුවම ඉතින් අපි ගියා right expand flat එක තමයි මේක කියලා. right ඉතින් දැන් අපි සැකවින් කියන්නේ මොකද්ද? පොඩි time frame එකකට ගිහලා ආය ඔයගලන්ට පෙන්නන්න මොකක් හරිම relief rally එකක්. relief rally එකක් අත ළඟ තියෙයි. මෙන්න මේ මට මේක දාන්න වෙලා ගියොත් ඔයගොල්ලෝ වෙලා බලා ගන්න අනිවාර්යයෙන්ම 6:48ට right relief rally එකක් තියෙයි අඩුම ගානේ 24යි 900 24යි 500 ඉන්නේ level වලට right relief rally එකක් තියෙයි. නමුත් ඒක නෙමෙයි අපේ දැනට තියෙන බුල් ට්‍රෙන්ඩ් එක. ඉතින් මේක රිලීෆ් රැලි එකක් විතරයි. ඊට පස්සේ ආපහු පල්ලහැට එයි මේක. ඊට පස්සේ තමයි අපේ මෙන්න මේ ෆෝත් එක right නිකන් ඇඳලා පෙන්නනොත් ඔයගලන්ට පේනවා මේ මෙහෙම ආවා උඩට ආවා පල්ලහැට ගියා. ඊට පස්සේ ආපහු ABC එකකින් උඩට ගියා. right ඊට පස්සේ hopefully wave පහකින් පල්ලහැට ආවා right ඒදී ඉතින් මේක channel එක අපි ඔයගොල්ලෝ දන්නා channel එකක වැඩ කරන විදිය උඩයි යටයි වැදි හිටිනවා. ඉතින් මේ channel එක right මේ channel එක හිතමු අපි මේ හරිය වගේ ඉවර වුණා කියලා. අපි මේ wave එකට ඉඳ තියලා අපි හිතමු මේ හරි වගේ ඉවර වුණා කියලා. මෙන්න මේ longest wave එක අපිට ඉවර වුණා 19 වගේ කියලා. එතකොට ඔයගොල්ලෝ දන්න channel එක යටට යන්න descending wave එක යන්නේ. ඉතින් එතකොට අපිට මෙහෙම ආවොත් 1 2 3 4 5 එහෙම ආවොත් 15ට වගේ අවසනාවකට එහෙම එන්න ඉඩ තියෙනවා right. ඉතින් අපිට වෙන්න ඕනි දේවල් දෙකයි. මෙන්න මෙතන correction එක ඉවර වුණා නම් අපිට මේ 0.5 pass කරගෙන යන්න ඕනේ අනිවාර්යයෙන්ම. එතකොට අපිට හිතන්න පුළුවන් right මොක correction එක ඉවරයි කියලා right alternative wave count එක ඊට පස්සේ අපිට දාන්න පුළුවන්. එහෙම නැතුව දැනට මේක පේන විදිහට තියෙන්නේ මෙන්න මේ හරේදී reject වෙලා 24,900 සහ 24,500 වගේ අතර ඉවර වෙලා ආපහු පල්ලහැට එයි කියන්න තමයි right. ඊට පස්සේ ඔන්න relief rally එක යන්න පටන් ගනි. ඉතින් ඕක තමයි කියන්න තියෙන්නේ මට ගොඩක් වෙලාවට. ඉතින් FB එකේ මම අප්ලෝඩ් කරපුවම මෙන්න මේ අපේ Elliott wave theory සහ wave count එක අප්ලෝඩ් කරපුවම ඉතින් ගොඩ දෙනෙක් නෙමෙයි සමහර දෙනෙක් කියපු කතන්දරේ තමයි මේක දැන් ලෝකේ පවතින උද්දමනය right උද්දමනය නිසා මේක කඩන් වැටෙනවා එහෙම ගතියක් තියෙන එක right. ඉතින් එහෙම උද්දමනය නිසා කඩන් වැටෙනවා කියන්න බෑ. මොකද අපි දැක්කා right අපි කඩන් වැටෙන්න කලින් අපි කිව්වා හරි ෆෝමේෂන් එක මේ හරියට ගිහිල්ලා අනිවාර්යයෙන්ම මේ හරියෙන් කඩන් වැටෙයි කියලා right. ඉතින් ඒක මම උද්දමනය වෙයි කියලා හිතලා කියපු දෙයක් නෙමෙයි. නමුත් උද්දමනය නිසා වෙන්න පුළුවන් දේ තමයි මෙන්න මේ එන
වේව් එක දික් වෙන්න පුළුවන්. right මේ එන වේව් එක සාමාන්‍ය දුරට වඩා දික් වෙන්න පුළුවන්. right ඉතින් ඒක උද්දමනයේ ඉෆෙක්ට් එක. නැතුව උද්දමනය නිසා කඩන් වැටෙන්න තියෙන මාකට් එක කොහොමත් කඩන් වැටෙනවා. අර ෆන්ඩමෙන්ටල් නිවුස් එකකින් වෙන්න පුළුවන් දේ තමයි අරක පොඩ්ඩක් තව දුර යවනවා. පොඩ්ඩක් අපි හිතනාට වඩා දුර යවනවා. right ඉතින් ඒක තමයි වෙන්න පුළුවන් දේ. නැතුව ෆන්ඩමෙන්ටල් නිවස් මම නම් එතරම්ම විශ්වාස කරන්නේ. ඉතින් ගොඩක් කලාට මේක තමා මගේ ඉතින් චාට් එකකින් ඔගොල්ලෝ දන්න Google කියපම ඕන තරම් තියෙනවා දේවල් අපිට සමහර වැත්ත තියෙන සමහර බොරු තියෙන. right ඉතින් ඉන්ටර්නෙට් එකේ එහෙමයි. right ඉන්ටර්නෙට් එකේ එහෙමයි. ඉතින් එහෙව් ඉන්ටර්නෙට් එකේ මං නම් ෆන්ඩමෙන්ටල් නිවුස් වලට පන්නන්නේ නැහැ. right ඉතින් ඔයගොල්ලෝ දන්නවා එක සයිට් එකක තියෙන දැන් නෙමෙයි තව සයිට් එකක තියෙන. right ඉතින් YouTube වීඩියෝ ගත්තත් එක්කෙනෙක් කියන දෙයක් නෙමෙයි තව එක්කෙනෙක් කියන. right ඉතින් ඒ වගේ ඉන්ටර්නෙට් එක කියන්නේ අපි හරිම සීරුවෙන් හසුරවන්න ඕනි දෙයක් ක්‍රිප්ටෝ මාකට් එකට එද්දී. right මොකද නිවුස් බොරු නිවුස් වැඩි වෙනවා. right ඉතින් බොරු නිවුස් වැඩි වුණාම ඒකත් වෙනවා මැනිපියුලේෂන්. මාකට් මැනිපියුලේෂන් එකක් නිර්මාණය වෙන්නේ ෆේක් නිවුස් වලින්. right එහෙම නැතුව මාකට් මැනිපියුලේෂන් එකක් beyond technical analysis වල වෙන්නේ නැහැ. ඒ කියන්නේ technical analysis වලට එහා ගිය market manipulation එකක් වෙන්නේ නැහැ. market manipulation එකක් ගොඩාක් කරන්නේ news වලින්. right ඉතින් ඒකින්ද කිසිම කෙනෙක්ට නෑ කියන්න බෑ. අපි මෙතන මේ දැක්කයි කියන්නේ. නමුත් අපි හිතුවේ තව චුට්ටක් උඩට ඇයි කියලා. ඒක උනේ නෑ. ඉතින් local resistance එකේට ගාවටම ආවෙත් නැහැ. ඉතින් ඊට වඩා පල්ලහැට වැටෙනවා. ආයෙත් කියන්නේ මෙන්න මේ උද්දමනය වගේ ඒ වගේ නිවුස් එහෙම නැත්නම් යුක්‍රේන් රෂ්‍යා යුද්ධේ එන්නේ වගේ දේවල් වලින් මාකට් එක වැටෙන එක right වැටෙන එක හෝ නැගිටින එක ටිකක් වැඩි වෙන්න පුළුවන්. වැටෙන එක වැටෙන දුර වැඩි වෙන්න පුළුවන්. නමුත් වැටෙන තැන අපිට නිශ්චිතව කියන්න පුළුවන් ටෙක්නිකල් ඇනලයිස් වලින් විතරයි. right ඉතින් ඒකින්ද ගොඩාක් වෙලාවට තමන්ගේ ටෙක්නිකල් ඇනලයිස් විශ්වාස කරන්න. අපේ හැමදාම කියන දේ තමයි එකපාරක් දෙපාරක් වැරදුණු පළියට ඒක ඒ සම්පූර්ණ යූස් කරන සම්පූර්ණ ක්‍රමයේම වැරදි කියන්න බෑ. right ඉතින් කන්සිස්ටන්ට් වෙන එක තමයි වැදගත්ම දේ. ඉතින් කන්සිස්ටන්ට් වෙන්න නම් ඔයගොල්ලෝ දන්නවා ප්‍රැක්ටිස් කරන්න ඕනේ. right ඉතින් ප්‍රැක්ටිස් කරන්න නැතුව කන්සිස්ටන්ට් වෙන්න බෑ. right ඉතින් අපි බලමු අපිට මේ මූව් එකත් අපිට ගන්න පුළුවන් වේද කියලා. මේ වේව් කවුන්ට් එක මම අපේ පබ්ලික් ගෲප් එකේ අනිවාර්යෙන්ම දානවා වේව් කවුන්ට් එක. ඉතින් වීඩියෝ එකට ඉන්ට්‍රස්ට් නැති කට්ටියට වේව් කවුන්ට් එක බලන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා අපේ හැම වීඩියෝ එකක්ම beyond analyze යන්නේ. ඒ කියන්නේ අපේ analyze වලට වඩා අමතර දෙයක් අනිවාර්යෙන්ම ඔයගොල්ලන් කියන්න බලාපොරොත්තු වෙනවා. right ඉතින් ඒකින්ද තමයි අපේ වීඩියෝ සමහර වෙලාවට දික් වෙන්නේ. right එහෙමනම් ඔන්න ඔයගොල්ලෝ ඉල්ලපු වීඩියෝ එක තියෙනවා. ඉතින් අපි බලමු මොනවද ඉස්සරහට වෙන්නේ කියලා. right thank you ගිහිල්ලා